කණ්ඩායම්ගේ Saturday Stars කණ්ඩායම්ගේ 60 දශකයෙන් ආරම්භ වූ සංගීත විලාසිතාව Styles of music since the 60s. Saturday Stars. සියලු හදවත් දිනාගත් සංගීතාකර්ෂණය. Music which has won the hearts of many. නවමු අත්දැකීමකින් සෑම සෙනසුරාදාම පෙරවරු 10ට වෙළඳ සේවය සහ රේඩියෝ ශ්‍රී ලංකා ඒකාබද්ධව. A brand new experience on Saturday Stars. Simulcast every Saturday at 10 a.m. on Sinhala Commercial Service and Radio Sri Lanka. වෙළඳ සේවය 94.3 94.5. Radio Sri Lanka 97.4 and 97.6. කණ්ඩායම්ගේ Saturday Stars කණ්ඩායම්ගේ. හොඳයි සුබ දවසක් සුබ දවසක් ප්‍රිය ශ්‍රාවකයනි මේ සෙනසුරාදා දවස කණ්ඩායම් ගීත රූපායන වෙළඳ සේවයේ රේඩියෝ ශ්‍රී ලංකා නාලිකාවේ අපේ Saturday Stars ආරම්භ කරනවා. දැන් අද නම් මේ ටිකක් අහස කළු වෙලා කළුවර වෙලා වැහි වලාකුළු තියෙන්නේ. තරු එහෙම පායන දවසකුත් නෙමෙයි වික්ටර් ටිකක් කළුවර වෙලා තියෙන වෙලාවක් අහසත් ටිකක් මේ අඳුරේ තියෙන්නේ. අද රටේ විවිධ පළාත්වල ටිකක් වැසි වැටෙන කාලගුණයක් තියෙන්නේ. සුබෝදෑසනක් වික්ටර්. Subodhasana Kveva Salpitra, Subodhasana Kveva Sanri. Good morning, everyone out there, and welcome to the Saturday Stars edition today on this Saturday morning. Yes, as he said, it's a gloomy day, in fact, in Colombo, and apparently it is going to be a gloomy day across the country as well. So the gloominess or the climatical changes really does not really make a big impact on the music enjoyment or entertainment. So that's what we are here once again with your favorite program, Saturday Star, right now. හොඳයි එහෙනම් දැන් අපිට අර මේ කාලේ හැටියට වැස්සත් ඕනේ. නැතුවත් බෑ තුවත් බෑ. සබේ වැස්ස අපිට ඕන මේ කාලේ නැත්නම් අර ගොවිතැන් කරගන්න බැරි ප්‍රශ්න එනවා. වගා කටයුතු ඊට පස්සේ අපිට විදුලිය නිෂ්පාදනයේ සඳහා ජල විදුලිය සඳහා ඉතින් ඒ දේවල් අවශ්‍ය වෙන නිසා වැස්සත් අපිට ආශිර්වාදයක් මේ වගේ කාලෙක මේ වගේ වෙලාවක. කාලගුණ තත්ත්වය කොහොම වෙතත් වැස්ස කියන එක වතුර කියන එක අපිට ඕනමයි. ඒ අර ඔබට සඳහන් කරා වගේ දැන් විදුලි බලයට ඒ වගේම ගොවිතැන් කටයුතු වලට අනිවාර්යයෙන්ම ඕනමයි. ඒකම දැන් අපේ තියෙන මේ සෞම්‍ය ජීවන රටාවකටත් මේ රස්නේ උෂ්ණත්වය සහ මේ සීතල භාවයත් වැදගත් වෙනවා. ඒකම දැන් සංගීතයේ කොහොම සම්තරපණය කළ සමතුලිත බවට පත් කරන්න තමයි මේ Saturday Stars වලින් මේ වගේ එක්රක් වෙන්නේ. හොඳයි දැන් අර සංගීතයේ විතර කිව්වා වගේ ගීතයේ සංගීතය කියලා කියන්නේත් අර මිනිස්සුන්ගේ ගතට සිතට මනසට හැම දෙයකම අවශ්‍ය අංගයක්. ඒකෙන් තමයි අර මනස වෙලාවකට සිසිලසක් ගෙන දෙනවා, හරි නිරාමිස සුවයක් ගෙන දෙනවා. ඒකෙන් හරි හැඟීම් ඇති කරනවා. එසා ගීතය සහ සංගීතයේ මුසුණු කණ්ඩායම් සංගීතය ඒ සාහිත්‍යය ගැන අදත් අපි කතා කරන්න සූදානම්. මුලින්ම නම් මේ ගීතයක් අහලෙමු. අපි මුලින්ම තෝරගත්ත මරිය සෙල්ගුණතිල ගායනා කරන ගීතයක්. මරිය සෙල්ගුණතිලගේ ගීතයක් අපි තෝරගත්තේ නම් අද Saturday Stars ආරම්භ කරන්නට විශේෂ හේතුවක් ඇති සල්පිට මම හිතන හැටියට අපි අහලා බලමු ඉස්සලා ගීතේ නේද? අපි ගීතයට ගිහිල්ලා එමු. Mahasina Sanagi
දැන් මේ ලං වී බැඳී එන්න කියන එක මරියසෙල් ගුණතිලක මේ විදිහට ගායනා කරනකොට ඒකෙම ප්‍රශ්නයක් අහතයි ආචාර්ය විජය කොරයා මහත්මයාගෙන් වික්ටර් තාමත් විජය කොරයා මහත්මයා කණ්ඩායම් සංගීතයට ලං වී බැඳීද ඉන්නේ දැන් වෙන් වීද ඉන්නේ වගේ ඒ කියන්නේ මේ බැඳීම තාම තියෙනවා දැන් කාලෙත් එක්ක යනකොට සමහර බැඳීම් කැඩෙන වෙලාවල් තියෙනවනේ වික්ටර් ඒකම අර සිහින ලෝකේ තාම ඉන්නවද කියන එකත් අපි අහගන්න ඕනේ යෝන් සිහින ලෝකේ සුබ උදෑසනක් ආයිබෝවන් ආචාර්ය විජය කොරයා මහත්මයා ආයිබෝවන් අපි අහුවේ ඔබතුමාගේ මේ මුලින්ම තාම කණ්ඩායම් සංගීතයට ඒ බැඳීම තියෙනවද ඒ විදිහටම කියලා ඔව් එසේමයි ඒක කවදාවත් වෙනස් වෙන්නෙත් නෑ වික්ටර්. That's right. Good morning, Doctor. And as you said, because you're inclining attachment to the harmony grooves, the music, indeed a legendary thing in Sri Lanka. So I'm sure that it is never going to fade away from our country anyway. But it's glad to hear you again on this program once again. And today is a very special day indeed because we have featured a song by Mariyasel Gunatilaka. So that really gave a real start for the program, and that really gave an indication what we are going to talk about today and about whom we are going to talk about today. Salpite, විශේෂ හේතුවක් තියෙනවද මේ මරියසෙල් ගුණතිලකගේ ගීතය අද වාදනය කිරීම සම්බන්ධයෙන්? අද මේ මරියසෙල් ගුණතිලකගේ උපන් දිනේ තියෙනවා. ඒ සයිට අපි සුබ ප්‍රාර්ථනා කරමින් තමයි මේ ගීතය මුලින්ම තෝරාගත්තේ. ඒකේ තියෙනවනේ මේ යුගයේ බිහිවීම මේ සංගීතයත් එක්ක මේ අපි කතා කරන ඒ යුගය ඒ නියෝජනය කිරීම මරියසෙල් ගුණතිලක මහත්මියගෙත් අපිට දකින්න පුළුවන්කම තියෙනවා. අපි ඒ නිසා මේ ආචාර්ය අපේ විජය කොරයා මහත්මයාත් එක්ක කතා කරමු. මේ යුගයේ ඔබ නැවත මතක් කරන්නේ කොහොමද ආචාර්ය විජය කොරයා මහත්මයා මරියසෙල් ගුණතිලක කියන මේ විශිෂ්ට ගායන ශිල්පිනියද ඇතුළත් ඔබ ඇයව දකින්න විදිහ අපි මුලින්ම කැමති දැනගන්න දැක ගන්න. ඇයව දකින්න විදිහ මුලින්ම කියන ඒ වදන් සල්පිටි පාවිච්චි කළ නිසා මට කියන්න පුළුවන් ඇය මුලින්ම මා දැකපු දවසේ ඇය පොඩි කෙල්ලෙක්. ඒ පුංචි කාලේ ඉඳන් ඇය ගී ගායන්න පටන් ගත්ත දක්ෂ ගායිකාවක්. ඉතින් දක්ෂතාවය වසරෙන් වසර මුහුකුරා යනකොට අපිට දකින්න පුළුවන් වුණා ඇය හිම පැත්තටම ගියා ජනප්‍රියත්වයෙන්. අද වුණත් වේදිකාවේ ඇවිත් ගී ගා අවසන් කොට යනකොට විශාල වශයෙන් අත්පොළසන්නාවක් අපට සමන් දෙන්නට ලැබෙනවා. ඉතින් ඒ වගේ මට මතකයි මරියසෙල් ගුණතිලක තමාගේ පියත් එක්ක මුලින්ම ගොන් විදුලියට අවුත් මා පටිගත කරන අවස්ථාවේදී ගී ගායු අයුර ඉතාමත්ම මිහිරි ඉතාමත්ම ඒ දවස්වල ඉතාමත්ම දැකුම් කළුයි. ඇයි මම ඒ දවස්වල කියලා කියන්නේ? මොකද ඒ දවස්වල මරියසෙල් ගුණතිලක කියන්නේ අලංකාර කෙට්ටු කෙල්ලෙක්. අද අලංකාරය තිබුණත් කෙට්ටු නෑ. මොනවා කෑවද මොනවා බිව්වද මොනවා කෙරුවද මම දන්නේ නෑ. නමුත් ධර්මයක් මහත් වෙලයි තියෙන්නේ. දැන් මම මේ විදිහට ප්‍රසිද්ධිය කතා කරනකොට වෙන ශිල්පිනියක් නම් අමනාප වෙයි. නමුත් මරියසෙල් මම මොනවා කිව්වත් අමනාප වෙන්නේ නෑ. මොකද එයා දන්නවා මගේ හදවතේ ඈට තියෙන තැන මොකක්ද කියලා. ඉතින් එදා ඉඳන් ඇසුරු කළා විතරක් නෙමෙයි ඇගේ ගීත ගුවනට මුසුකට ඈට ජනප්‍රියත්වයට එන්න එක්තරා දායකත්වයක් මා දැක්වුවා කියත් නිවැරදි. එහෙමත් නැත්නම් ඇගේ මුලින්ම
ඒ සටහන ඔබට ලබා ගන්නට පුළුවන් වේවි. ඔහොමම ඉන්න ආචාර්ය විජය කොරයා මහත්මයා දුරකථනයේ අපි දැන් ඉන්න අපේ මරියසෙල් ගුණතිලක මහත්මිය අපි එතුමියත් එක්ක කතා කරලා ඔබතුමාත් අහගෙන ඉන්නේ අය මොනවද කතා කරන්නේ අපිත් එක්ක මේ වැඩසටහනේදී මේ කරන හමුව. සුබ උදෑසනක් සුබ උපන්දිනයක් අපේ ප්‍රවීණ ගායන ශිල්පිනිය මරියසෙල් ගුණතිලක මහත්මිය. බොහොම ස්තුතියි සුබ උදෑසනක් ඒ වගේම මගේ උපන්දිනයට විස්තරයට බොහොම ස්තුතියි. දැන් එහා පැත්තේ අර කතා කළේ ආචාර්ය විජය කොරයා මහත්මයා. ඔබතුමිය පිළිබඳ හරි ලස්සන ආකර්ශනීය සටහනකුත් තබමින් එතුමා මේ කතා කළා. ඒ විජය කොරයා මහත්මයාගේ හිතේ තියෙන ගෞරවය, ඒ තියෙන බැඳීම තවමත් ඒ විදිහටම එතුමාගේ හිතේ තියෙනවා. මම කැමති ඔබතුමියත් විජය කොරයා මහත්මයාත් ඒ හමු වෙච්ච ඒ යුගයේ කණ්ඩායම් සංගීතයේ පවා බිහි වෙච්ච ඒ මුල් යුගයේ පිළිබඳ ඔබතුමියගුණුත් අහලා දැනගන්න විජය කොරයා මහත්මයා කියපු දේවල් මේ ඇත්තද කියලාත්. එතුමා ගැන තියෙන ගෞරවය මම හිතන්නේ කවදාවත් ඒක නැති වෙන්නේ නැහැ මගේ හිතේ තියෙන ගෞරවය. මොකද මම ඇත්තටම එතුමා දැවැන්තයෙක්. ගුවන්විදුලි ශාස්ත්‍රයේ දැවැන්තයෙක්. මම පොඩි ළමයෙක්. ඒ කියන්නේ මම තාම ශාස්ත්‍රයටවත් ඇවිල්ලා නැහැ. එතුමා කියපු දේ හරි. මම මගේ පියාත් එක්ක තමයි ගුවන්විදුලි වැඩසටහන් වලට මම සහභාගී වුණේ. එතකොට මට හරි කියන්නේ මට අදහන්න බෑ මේ වගේ අය මට දකින්නවත් පුළුවන් වෙයි කියන එක මට අදහන්න බෑ. ඉතින් තාමත් එකම වේදිකාවේ ඔහු මාව ඉන්ට්‍රොඩියුස් කරන මාව මේ අඳුරලා දීලා ප්‍රසංගවල මං ගැන වර්ණාවක් කරනකොට මට ඇත්තට මම හිතන්නේ මම කොච්චර වාසනාවන්තයිද කියලා. දෙවැනි අයත් එක්ක මේ ශාස්ත්‍රයේ මට වැඩ කරන්න අවස්ථාව ලැබීම ගැන. මෙතුමා කියපු එක දෙයක් කෙට්ටුකමයි දැන් තියෙන මහත්වීම ගැන ඇත්තටම මටත් හිතා ගන්න අමාරුයි ඇයි මෙහෙම මහත් වුනේ කියලා. මොකද මේ කෑම වලින්ම කියලා කියන්න තමයි විදිය. හැබැයි ඔබතුමා මගේ මවත් පියාවත් දැකලා තියෙනවා. ඒ දෙදෙනාත් මං වගේ ටිකක් එංග පත ටිකක් මහතයි. ඒක මම හිතන්නේ සමහර විට ආරට යන එකක් වෙන්නත් පුළුවන්. ඒ වගේම මම ඒක මේ නිදහසට කාරණාවක් කියනවා නෙවෙයි. පරිසං වෙන්න ඕනේ විය යුතුයි. මම ඇත්තටම විජය දැන් මේ කතා කරපු වචන වලට මම ගොඩක් මට ඇත්තන වචන නැහැ ස්තුති කරන්න. එතුමා හැමදාමත් හදවතින් කතා කරපු පුද්ගලෙක්. හදවතින් කතා කරන කෙනෙක්. වේදිකාවේ පවා මට විහිළුවක් කෙරුවත් එතුමා ඊටාත්ම සුන්දර විහිළු තමයි කරන්නේ. මම ගොඩක් ආදරේ ඒ වගේම ගොඩක් ගරු කරනවා එතුමාට. අර අපි රසිකයෝ විදියට දකින්න දෙයක් තියෙනවා. ඒ තමයි අර ඔබතුමිය හරි සතුටින් හරි සැහැල්ලුවෙන් ඉන්නවා. එහෙම සතුටින් සැහැල්ලුවෙන් ඉන්නකොටත් මේ ඒක හරි පෙනුමට තියෙනවා අපිට. හොඳට ලේ පිරුණු හරි ලස්සන ආකර්ෂණයක් තියෙනවා ඒක. ඒක තමයි රසිකයෝ විදියට අපි දකින්නේ. මගේ මිත්‍රයා වික්ටර් ඉන්නවා මරියසෙල් ගුණතිලක මහත්මිය මේ වෙලාවේ. Good morning, Marisol, and wish you a very, very happy birthday today on behalf of the Radio Sri Lanka listeners right now. Thank you so much. Thank you. And in the meantime, Salpita කතා කරනකොට මම ආගෙන හිටියා මේ කෙට්ටුව මට්ටු කළ මරියසෙල් කියලා තමයි දැන් මට කියන්න තියෙන්නේ. කෙට්ටුව අභියෝගය කරලා කෙට්ටුව මට්ටු කරපු මරියසෙල් එක අපි කතා කරන්නේ. I would like to ask a very, very particular question pertaining to the day today, the 11th day of June. You are celebrating your birthday. How is the birthday celebration happening at your place? Very quiet because as the public would know and as my fans and my friends would know, I am the only person from my family who is in Sri Lanka now. My only son is in the UK. My only sister is in Australia. So therefore, my parents are deceased. I have come to terms with the fact that these are not occasions that you need to celebrate elaborately. You can celebrate it quietly with people who care about you. You can celebrate it just by yourself. And I have found a lot of comfort in solitude. I have found a lot of peace in solitude. So I believe that extravagance and so on, it's not necessary, especially these days when everybody is going through tough times. I think we need to be extra, especially, peaceful. And I think that extravagance and so on, it's not necessary, especially these days when everybody is going through tough times. I think we need to be extra, especially peaceful.
vigilant about how we do things without causing hurt to other people. Sometimes, I see on Facebook, people have gone out on tours, on trips, and they put these pictures out there. And there are other people who would love to go on trips and tours, but who are unable to do so because of the economy and their personal finances affecting their day-to-day life. So, we need to be conscious of other people. We need to be conscious of their feelings. I think, for one thing, something that your Sinhala announcer mentioned is, I never sahaldu trivitya. Yeah, sahaldu as in I try very hard not to go down with day-to-day problems. We all face problems, but if you keep on dwelling on it, if you keep on sort of all the time saying, okay, I have this, I have that, I don't have this, and I don't have that, and wallowing in your self-pity, I think that is something that we need to come out. And I must say that being a Christian, my Christianity and my faith has helped me a lot to overcome these situations. It's not that I don't go through situations. It's not that I don't go through the storms. It's not that I don't go through deep waters. But I am able to sort of on the other side, for a moment, even if I feel down, I'm able to, think, no, there's always a silver lining to the dark cloud. There has to be. And there's always an equal and opposite reaction to whatever happens in our lives. Maybe it's something that we have done to ourselves. But that is how I like to look at life, and that is how I take it. The perfect way of celebrating birthdays under the circumstances, really exemplary celebration. Thank you very much for that notion, because without asking the direct question, I put it in a different way, but exactly the answer what I need really came out. Thank you very much for that. And of course, I would like to just recall certain memories with Dr. Vijay Korea. At the very first time, how you met Dr. Vijay Korea? What incident made you to meet Dr. Vijay Korea? Because since he is taking part in this program, and this is his own program, Saturday Stars, and we are continuing in the modern days in this format. So let us recall the way that you met Dr. Vijay Korea in the way back in 60s perhaps, and how that relationship evolved, and what sort of assistance you got from Dr. Vijay Korea. Well, he's always been a very, very encouraging person. And I still look on him as being a legend and as being one of the giants in broadcasting. And that the respect that I have for him and what can I say? The pedestal on which I have placed him. I don't think anybody will ever be able to shift my respect for him. He has. I don't remember the exact program on which he featured me, but I do know that he was instrumental in a lot of radio programs for which I took part in by myself and also with the junior engineers. And one thing I learned from Vijay, and I'm going to, this is not a very, it's a bit of a sad memory, but I learned something from him at a very tender age when I myself was beginning to sort of branch out into public performances and being a public figure. That was The Show Must Go On. Vijay had just buried his mom when he had to be present at an award ceremony. He was one of the recipients of an award, and he was very subdued, he was very quiet, but I must say there was something about his presence, about the way he sat there, very dignified, and how he conducted himself, which showed me that, musicians, people in the entertainment industry, we do not have a private life. Even our private life is subject to a public life. And we do not have time to grieve, and that I experienced with my own father as well as with my mother. My father was lying at home when I had to be on stage and sort of fulfill obligations that I had undertaken. My mom had just been cremated. The following day I had to attend an event. And you have to put aside your grief. That is the downside of being an entertainer. But on the other side, even if you can put aside your grief and if you can look at the happiness that your audience is having because you are on stage, because you have put aside your grief and because they know
that you have come there just to make them happy. That happiness, it sort of bounces back. It boomerangs on you again, and it ricochets back to you. And then, that kind of feeling, that elation, you cannot match that. To know that, yes, you have put aside your grief, but there are people out there who appreciate the fact that you have put your grief aside and come there on stage and you're doing your best for them. That is a feeling that cannot be matched, it cannot be described, and I learned that from Vijaya. හොඳයි ආචාර්ය විජය ගෝරයා මහත්මයා මේ කියපු දේවල් මම දැන් මේ ඔබතුමාත් මේ වෙලාවේ අනිත් දුරකථන ඉඳලා අහගෙන ඉන්න වෙලාව මම කැමති ඔබෙනුත් මේ වෙලාවේ ප්‍රතිචාරයක් ලබා ගන්න කිතේ සටහනක් ලබා ගන්න මරියසල් ගුණතිලක මහත්මයාත් දුරකථනයේ ඉන්න වෙලාවෙම මම මේ බලාගෙන හිටියේ මේ අවස්ථාව උදා වෙනකම් මට එතුමියට මේ සුබ පතන්න මේ උපන් දිනේදී Marisol, I want to wish you a very happy birthday with many more happy returns of today, and may God bless you and give you all that He has in His blueprint for your lives. And in the words of John 2, that you may be in good health while you prosper in your soul. Now, you mentioned, Marisol, that, there is a kind of serenity and peace in your life, which you have discovered and which you are able to live with. Challenges come, sometimes something comes and hits you, bang, but yet you rightly said, you spring up and you come up and there you are. I think you might as well share your beautiful testimony, because you see there are people out there who are also in circumstances of gloom and darkness and despair and hopelessness and all of that kind of thing. So I think you came to grips with this, and I make bold to say what I know, that you had an encounter with a person, and that person is a non-religious person, and that person is the incarnate Son of the Creator, who is a spirit, and that is the living Lord Jesus Christ. Did He not impact your life, and did it not change your whole overview of life at one point of time? Why don't you share that for the benefit of all who are listening? And mind you, I say this again, whatever you say is non-partisan, has nothing to do with any religion, but it is strictly, absolutely, completely spiritual. So be a blessing on your birthday to somebody, Marisol. Speak it and say it like it is. Thank you, Vijay. Yes, let me say, since I was a child, I should say, I've really been blessed by God, and somehow, coming from Catholic, I should not be saying that, but comes from a rather churchy kind of background, you tend to not really give God relevance in your life, and you just take it you take for granted that He is a part of your life, but you do not have this connection with Him. And I used to drift in and out of, I used to pray, I not pray, I used to kneel, not kneel, I used to, say, okay, thank you very much, that's me. I never thought that my talent was God-given talent. I never thought that everything I was, everything I am, was something that God had destined for me, that He had planned, as the word says, for I know the plans I have for you, plans to prosper and not to harm. And I just couldn't, at that stage in my life, I was very young, and then thereafter I became kind of popular with SLBC and all of that, and then disaster. I had a very nasty road traffic accident in which I almost lost my life. I was bedridden for 3 months, and even when I came back, I still suffer from the effects of that accident and the injuries I suffered then. But I at that point, I sort of cried out to the Lord and said, why? I'm only 19 years old. Why would you do this to me? And the Lord touched me, He healed me, and He brought me safely back home. And then thereafter again, I just forgot about the Lord, and I went about my work and I went about my life.
And it led to popularity, it led to doors opening, and I toured, I earned money, and I didn't respect what the Lord was doing in my life. And it went on like that, and you make mistake after mistake after mistake, and you just do not care to turn to the Lord. But in 2004, I was suicidal. I had had my son by then. I was divorced twice over, and my son was growing up, and here I had been left with a debt of at that time, 2004, 2 million LKR, and I had no way of paying it, and it was becoming dangerous for my son. And that was a time when I thought, okay, the easy way out is for me to take my life. My son will be safe, and my mom will be safe. And I shut myself. I must say that at that point, my first band leader, Neil Pereira, who is now pastor at the Assemblies of God People's Church, Narayanpeta, and he had connected with me in a very miraculous way, and he made it a point to pray with me, and he said, no, you are going to come out of this. And strangely, I came out of that, and I knew very, very slowly. It didn't happen overnight. It didn't happen like a snap of a finger, but very, very slowly, God brought me out of that situation. I was able to face whatever I was going through. And thereafter, it took me a while again. I was not really committed and connected to God, but it took me a while, and actually it was in 2006 when my son went overseas, and I was again depressed and almost at nervous breakdown point, when God touched me and He led me to His feet. And that was when I held on to His hand, and I realized that even when you let go of His hand, He doesn't let go of yours. And I realized, and I was humbled by the fact that God was with me all the time. He took me to the edge, right to the edge, and gave me wings to fly. Held me back, brought me closely back into the center of His palm. And I began to see that always there is hope. Always there is a way out. God will always make the way. Just recently I was feeling a little down. I was not feeling too well, actually. I was feeling a little under the weather. But a little boy who talks to me, he calls me Amma, who's also in ministry. He called me and he was having a chat with me, and he said, Amma, I'm going to pray for you. Remember this, the Israelites were led to the Red Sea. There was a Red Sea, there were the Egyptians behind them, and they were in between a rock and a hard place. And they had no way out, and they were cursing Moses, and they were crying out. And then God did not remove the Red Sea. He parted it. So you will go through situations. And I'd like to tell anybody who's going through a situation like I don't know who it is, but I'm speaking to you right now. So whatever situation you are going through, you will go through the situation. But if you trust God, and if you believe in Him and believe that He will make a way, He will make a way. Like He parted the waters, like He parted the sea for the Israelites to cross over, He will make a way. දැන් මරිය සෙල්ගුණතිලක මහත්මිය ඇත්තටම මේ දෙවියන්ගෙන් ඔබට ලොකු දායාදයක් ලැබිලා තියෙනවා. ඒ තමයි හරි ලස්සන හඬක් ඔබට ලැබිලා තියෙනවා. ඒ ලස්සන හඬක් හොඳ කුසලතාවයක්. ඒක බෝන් ටැලන්ට් එකක් විදිහට ඔබ උප්පත්තියෙන් ගෙන ආපු මේක දෙවියන්ගේ ආශිර්වාදයෙන් ලැබිච්ච දෙයක්. ඒ වගේම තමයි ඒ කෙනාව දෙවියෝ ආරක්ෂා කරනවා. ඒ පරිස්සම් කරනවා දෙවියෝ. ඒක වගකීමෙන් දෙවියෝ කරන දෙයක්. ඒ නිසා යම් අවස්ථාවලදී ඔබේ ජීවිතයේ හැලහැප්පීම් බාධක කරදර හිරිහැර එනකොට දෙවියෝ ආශිර්වාද කරපු මේ ඔබව දෙවියෝ පරිස්සම් කරනවා. ඒකත් ඔබේ ජීවිතේ මේක දෙවියන් හා බැඳිච්ච හරි විශ්මිත දෙයක්. මම මේ මොහොතේදී වික්ටර් කෙටි විරාමයක් ගන්නවා මේ අපේ මරිය සෙල්ගුණතිලක මහත්මියගේ පන්දින දවසේ ගීතයක් දෙයක් රස විඳින. ඊට පස්සේ අනේ තරහ නැතුව තව මොහොතක් විනාඩි කිහිපයක් අපිට දෙන්න මේ ගීතයක් දෙකක් අහලා විරඳ විරාමයකින් පස්සේ ඔබතුමියගේ ජීවිතේ
ආපු ගමන් මගක් තියෙනවා. ඒක හරි වටිනවා. සහ ඔබේ පියාගේ පරම්පරා ඉතිහාසයක් තියෙනවා. ඒකත් අපිට වටිනවා. ඒ වගේම ඔබ ජුනියර් රිදම්ස් කණ්ඩායමට එකතු වෙච්ච ඉතිහාසය වික්ටර් ඒ ගමනත් එක්ක ආවිල්ලා කැන්ඩිලා මෙස්සි දක්වා ආපු ගමන් මග පිළිබඳ කෙටි සටහනක් අපිට ලබා ගන්න ඕනේ. ඒකට අපිට අවස්ථාවක් දෙන්න. අපි දැන් ඔබතුමීගේ ගීතයක් දෙකක් රස විඳින වෙලාව සැටර්ඩේ ස්ටාර් වැඩසටහනින්. Saturday Stars. You are my one and only one, and you're my ever-loving one. I'm your one and only candy, let me see. It's over what my young kind, you're suitable and kind. You're one and only candy, let me see. Sweet Marie, come to me. You're my one and only candy, let me see. It's over don't say Palayang, I've got 10 acres where I am your one and only candy, let me see. You are my one and only one, and you're my lumpity silk, and I'm your one and only candy, let me see. You're my innocent killer, and I'm your last killer. Oh, I'm your one and only candy, let me see. Sweet Marie, come to me. You're my one and only candy, let me see. You don't say Palayang, I've got 10 acres where I am your one and only candy, let me see. You are my Alice Clean and you're my James at Riches. I'm your one and only candy, let me see. I am your Helen Kumari and you're my Elvis Presley. Oh, I'm your one and only candy, let me see. Sweet Marie, come to me. You're my one and only candy, let me see. It's up for a don't say Palayang, I've got 10 acres where I am your one and only candy, let me see. You are my one and only one, and you're my ever-loving one. I'm your one and only candy, let me see. You're my Vende Murunga, and you're Katulu Murunga. I'll be your one and only candy, let me see. Sweet Marie, come to me. You're my one and only candy, let me see. You don't say Palayang, I've got 10 acres where I am your one and only candy, let me see. Sweet Marie, come to me. You're my one and only candy, let me see. It's up for the don't say Palayang, I've got 10 acres where I am your one and only candy, let me see. Oh, I'm your one and only candy, let me see. I'll be your one and only candy, let me see. Oh, I'm your ever-loving candy, let me see. Saturday Stars. සදරන්නේ ඔබ අම්මා ආදර පෑවා
පොඩි දරුවන් දෙතොලේ සුරදා සිඟි සිනෝ නැවෙන කලේ කිරිතිරේ ඔන්චිලි චිල්ල මලේ වල්ලේ රෙල්ලි කලේ ඉදියා ගන්න පුතේ මව කිතුරුලේ चिकटिल्ले बारी गिरी निवन्नले गिरी कर दुन्ने तुक समझे कनो मलानी दिनो लबावे सदारन्ने उन अम्मा आदर प्रेमा बिंदु पुते नेलबन माऊ कुले ओडी दरुवन तोले सुरता सिंगिति सिना नेवेन कले गिरी तिरे ओन चिलि चिल्ल मले वल्ले रेल्लि कले विदिया गन्न पुते मावति तुरुले नेलबन माऊ कुले ओडी दरुवन तोले सुरता सिंगिति सिना नेवेन कले गिरी तिरे ओन चिलि चिल्ल मले वल्ले रेल्लि कले विदिया गन्न पुते मावति तुरुले Saturday Stars Kandayam Gee හැටින් දශකයෙන් ආරම්භ වූ සංගීත විලාසිතාව Styles of Music since the 60s. Saturday Stars සියලු හදවත් දිනාගත් සංගීතාකර්ෂණය Music which has won the hearts of many. නවමු අත්දැකීමකින් සෑම සෙනසුරාදාම පෙරවරු 10ට වෙළඳ සේවය සහ රේඩියෝ ශ්‍රී ලංකා ඒකාබද්ධව A brand new experience on Saturday Stars. Simulcast every Saturday at 10 a.m. on Sinhala Commercial Service and Radio Sri Lanka. හොඳයි දැන් මේ නාලිකා දෙකක් එකට ඒකාබද්ධ වෙමින් තමයි මේ අපේ සැටර්ඩේ ස්ටාර් ප්‍රසරහන යන්නේ. එතකොට සෑහෙන පිරිසකට එකවර ආමන්ත්‍රණය වෙනවා. එකක් ඉංග්‍රීසි නාලිකාව අහන අපේ ප්‍රිය ශ්‍රාවකීන්ට, අනිත් එකෙන් වෙළඳ සේවය අහන අපේ සහෝදර ප්‍රිය ශ්‍රාවකීන්ට. මේ දෙගොල්ලම එකසේ ආදරය කරනවා මරියසල් ගුණතිලකර වික්ටර්. ඒ වගේම තමයි දැන් දුරකථන සම්බන්ධතා දෙකක් මේ වෙලාවේ සම්බන්ධ වෙනවා. එකක් මේ කොළඹෙන් නුගේගොඩ පැත්තෙන්, අනිත් පැත්තෙන් ඉතාමත් ආසන්න කොළඹිටි පැත්තෙන්. මේ නාලිකා දෙකක් එකට ඒකාබද්ධ වෙනවා, දෙදෙනෙක් හමු වෙනවා, අපිත් දෙන්නෙක් ඉන්නවා මැදිරියේ, භාෂා දෙකක් මේව කියන්නේ වැඩසටහනක් වර්ණවත් වෙනවා. දැන් මම මේ වැඩේ තව ටිකක් වර්ණවත් වෙන්න මරියසල් ගුණතිලක මහත්මියගේ පරම්පරා ඉතිහාසයක් පොඩ්ඩක් කතා කරන්න ඕනේ. එතුමියගේ පියා ජෝන්ද සිල්වා සූරින්ගේ මුණුබුරෙක්. දීර්ඝ ඉතිහාසයක් තියෙනවා. හරි වටින ඉතිහාසයක් එතන. ඒගේ මව ලංස ජාතික කාන්තාවක්. ඒ ඉතිහාසයත් එක්ක ඇගේ පරම්පරා ඥාතිත්ව ඉතිහාසය අපේ ශ්‍රාවක හිතවතුන් වෙනුවෙන් මම කැමතියි මුලින්ම මරියසල් මහත්මිය පොඩ්ඩක් ඒ ඉතිහාසය මතක් කරන ඔබේ පරම්පරා ඥාති ඉතිහාසය සිහිපත් කරනවා නම් මම කැමතියි මේ වෙලාවේ. ඔව් ඇත්තටම මගේ පියා ජෝන් සිල්වා ගේ ශූරින්ගේ මුදුබුරෙක් වෙනවා. මොකද මගේ සීයාගේ තාත්තයි ජෝන් සිල්වා ශූරිනුයි සහෝදරයෝ. එතකොට ඒ ආభాෂයක් මට තියෙනවා කියලා මම හිතනවා, විශ්වාස කරනවා. මම හැබැයි මාකලන්ද මේ කනෙක්ෂන් එක මම වැඩි ඒක පස්සේ මම එලොප් කෙනෙක් නෙමෙයි. මොකද මම තාත්තගෙන් අහුවම ඇයි නම වෙනස් කරන්නේ නැත්තේ කියලා. නැවත ආයි මාකලන්ද නම ඇයි ගන්නේ නැත්තේ කියලා. එයා කිව්වේ ඔබට ගෑනු දරුවෝ කවදා හරි ඉතින් නම වෙනස් වෙනවානේ, ආයි ඉතින් ඔක වෙනස් කරගෙන ඉන්න එපා. දන්න අය දන්නවයි කියලා. ඉතින් මම හිතනවා ජෝන් සිල්වා ශූරින් ගැන කතා කරනවා අපි කවුරුත් දන්නවා එතුමා මොන තරම් සේවයක් කරලා තියෙනවද කියලා කලාලුවට, ලංකාවේ කලාලුවට. ඉතින් ඒකම මේ පවුලේ සියලුම දෙනා මේ සංගීතයට කලාවට වැඩි දක්ෂයි. හර්ෂා කලන්ද ගත්තොත් හර්ෂා මගේ ඥාති සහෝදරියක් වෙනවා. ඒතර ඔහුගේ ටැලන්ට් එක ගත්තොත් ඇත්තටම විශිෂ්ටයිනේ.
ඒතකොට මම හිතන්නේ ඒ පරම්පරාවෙන් එන දේවල් එක්ක ඥාන වලින් එන දේවල් එක්ක මේ ආශිර්වාද දෙනවන්තගේ ආශිර්වාදයත් එක්ක තමයි ඉතින් මම මේ ගමන ඇවිල්ලා තියෙන්නේ. ඔව් දැන් ඒ ඥාන තමයි මේ එන්නේ. ඊවෙන් තමයි ඔබතුමියටත් මේ එළිය වැටලා තියෙන්නේ. ඒක හරි වටිනා ඉතිහාසයක්. මේකත් අපි හැමෝම දැනගන්න ඕනේ. ඊට පස්සේ ඉතින් අර ඔබට ඒ හැකියාව කුඩා කාලේ ඉඳලම පෙන්වන්න අවස්ථාව හම්බුණා නේද? ඒක ගොඩාක් කුඩා කාලේ අවුරුදු 9 වගේ කාලෙදි තමයි මේ ඔබ්සර්වර් කොන්ටෙස්ට් කියන තරගෙන් මරියසෙල් අපිට මතකයේ අවදි කරනවා නම් එයා මේ ලෝකයට අවතීර්ණ වෙන්නේ. ඊට පස්සේ තමයි ওই ජූනියර් රිද්ම්ස් වගේ ඒ කණ්ඩායමට අවුරුදු සාමාන්‍ය ටීනේජර්ස්ලා ප්ලේ කරන කණ්ඩායමකට මේ අවුරුදු 10 දී අවස්ථාව ලබා ගන්නවා. ඒකම පේනවා මෙයාගේ මේ ජාන වලින් එන එක ඒ වගේ පවුලේ ආශිර්වාදය සහ මෙයාගේ ටැලන්ට් එක ඉස්මතු වෙන ගොඩාක්ම ඒ ළමා කාලෙදිම ඉස්මතු වෙනවා. ඒ ගැන අපි මතක් කරොත් කොහොමද? ඒක තමයි දැන් ඔබතුමිය සීනියර්නේ. දැන් ඉන්න අපේ සීනියර්ම ගායිකාව. ඒතර අපි මතක් කරමු ජූනියර් ඉතිහාසය, ජූනියර් රිද්ම්ස්. ඒ ඉතිහාසය පොඩ්ඩක් මතක් කරමු. මම කුඩා කාලේ ඉඳලාම ඇත්තටම කියන්නේ මොන්ටිසෝරි යන කාලේ ඉඳලාම මම සංගීතයට ගොඩක් කැමතියි. සංගීතය මගේ ජීවිතය, මගේ ආහාරය. කියන්නේ මම නිදාගන්නේ සංගීතයත් එක්ක, මම වැඩක් කරුවෙත් සංගීතයත් එක්ක. ඇත්තට මේක නතර කරන්න බැරි දෙයක්. වාහනේට නැග්ගොත් අපි කියමු නුගේගොඩ ඉඳලා කොළඹ දිනකලි මාලිගාව මගේ තාත්තගේ ව්‍යාපාරයක්. ඒතකොට එතනට යනකම් මම ගීත ගායනා කරනවා. ආයෙ නුගේගොඩට යනකම් ආයෙ ගීත ගායනා කරනවා. ඉතින් මේ ඔය වගේ කොහේ හරි ට්‍රිප් එකක් යනවා නම් non stop මේක හැමතිස්සෙම මේක මේ වාදනය වෙනවා වාහනේ ඇතුලේ. ඉතින් තාත්තා විහිළුවටත් එක්ක මේ මට කියලා තිබුණේ මේ මාව චූටි කාලේ මාව එන්නත් කරන්න යනකොට මේ ඉන්ඩිකේටර් නැතුව එන්නත් කරන්න ඉන්ඩිකේටර් නැතුව ග්‍රැමෆෝන් නීඩල් එකකින් එන්නත් කරලා තියෙන්නේ. ඒකයි මේ නතර වෙන්නේ නැති මේ ගීත ගායනා කරන්න කියලා. 1970 මම ඔබ්සර්වර් ටැලන්ට් සර්ච් එක ජයග්‍රහණය කරලා තමයි මට දොරක් පුරුත වුණේ ජූනියර් රිද්ම්ස් කුඩා ළමා කණ්ඩායමත් එක්ක ගීත ගායනා කරන්න. එතනින් එහාට මම හිතන්නේ ඊට පස්සේ ක්‍රමෙන් ඉදිරියට යනවා ඇරෙන්න පිටිපස්සට ආපස්සට යන්න අවස්ථාවක් තිබුණේ නැහැ. ජූනියර් රිද්ම්ස් ඊට පස්සේ මම වෙනත් කණ්ඩායම් එක්ක බටහිර කණ්ඩායම් එක්ක මම ගීත ගායනා කරනවා. ඒ වගේම වාදනය කෙරුවා. හැබැයි තවමත් ඒ අනිත් කණ්ඩායම් කෙසේ වෙතත් ජූනියර් රිද්ම්ස් ඒ සමාජිකයන් තන අයියලා මාලිලා තුන් දෙනෙක් හිටියා. ඩ්‍රම්ස් වාදකයා දැන් අපි අතර නැහැ. ඔහු නැති වුණා ඇමරිකාවේදී. තවත් පිරිමි දරුවෙක් හිටියා ඩ්‍රයිට් වෙන්ඩන්බර්ග් කියලා මේ ගීත ගායනා කරන්න. මේ වෝකලිස්ට් කෙනෙක් හැටියට. එතුමා ඉන්නේ පර්ත් වල ඕස්ට්‍රේලියාවේ. නමුත් මේ අයියලා මාලිලා තුන් දෙනා තාමත් මගේ සහෝදරයෝ. ලොකු මෙක්කෙන වැඩිමල් මෙක්කෙන නීල් පෙරේරා මට නංගි කියලා තමයි කතා කරන්නේ. මම එයාට ලොකු අය කියලා කතා කරනවා. තාමත් ඒ සම්බන්ධකම් තියෙනවා. තාමත් ඒ හිතවත්කම් තියෙනවා. මම හිතන්නේ ඒකත් වැදගත්. සංගීතයට එහා ගිය සම්බන්ධකම් සංගීතයත් එක්ක මුසු වෙලා තාමත් ඒවා ආරක්ෂා වෙලා තියෙනවා. ඒත් මරියසල්ගේ මම අහන්න කැමතියි දැන් ඔය ජූනියර් රිද්ම්ස්ලා එක්ක ඒ කාලේ ජනප්‍රියම කණ්ඩායමක් ඒ කාලේ යුගයේ හැටියට. ඊට පස්සේ ලොකු පෙරලියක් ඇති වුණේ මේ කැන්ඩිලා මිස්ගේ ගීතය නිර්මාණය වීමත් සමග. ඒක නිර්මාණය වෙච්ච ආකාරය සහ එහි ජනප්‍රියත්වය ඇති වෙච්ච ආකාරය ගැන පොඩ්ඩක් මතක් කළොත්. මම ඒ දවස්වල මම ගීත ගායනා කරනවා මේ එමරල්ඩ්ස් කියලා කණ්ඩායමක් එක්ක කොහොමද හිටියේ ඒගොල්ලන්ට. එතකොට ඒගොල්ලන්ගේ දෙවෙනි කණ්ඩායම තමයි බ්ලූ සෆයර්ස් කණ්ඩායම. ඒකට අපි නිතරම මොන හරි ෆන්ක්ෂන් එකකට ඉවෙන්ට් එකකට අපි පර්ෆෝම් කරනවා. මේ බෑන්ඩ්ස් දෙක තමයි හැමතිස්සෙම එකම වේදිකාවේ ඉන්නේ. මාරුවට අපි සංගීතය කරන්නේ. එතකොට මේ අපි හැමතිස්සෙම ඒ කියන්නේ අපි අපේ වෙනසක් තිබුණේ නැහැ. තරඟකාරයක් තිබුණේ නැහැ. නමුත් හැමතිස්සෙම සමහර වෙලාවට එක බෑන්ඩ් එකක එක්කෙනෙක් කවුරු හරි අඩුවක් තිබුණා නම් ඒ මාර්ක් කරතර එහෙම ලස්සනයි. ඒ සුන්දර අතීතයක් ඒක. කොහොම හරි මේ දෙවෙනි බෑන්ඩ් එකේ බ්ලූ සෆයර්ස් බෑන්ඩ් එකේ ඩ්‍රම්ස් වාදකයා කිටෝ චන්ද්‍රසේන හු දැන් ඉන්නේ ඇමරිකාවේ කැලිෆෝනියා නුවර. ඒගොල්ලෝ මේ ගීතයක් ගායනා කරලා තිබුණා.
යම් කොටස් වර්ගයක් තිබුණා මට කියන්නේ ගෑනු කෙනෙකුට ගායනා කරන්න සුදුසු නැති වචන තිබුණා. ඒ වගේ නිකන් ගායනා කරන ගීතයක් තිබුණා. පස්සේ මම ඕකට මම සම්බන්ධ වුණා. මම සම්බන්ධ වෙන මම කිටෝගෙන් ඇහුවා මම ගායනා කරුවට කමක් නැද්ද? කමක් නැහැ කිව්වා. ඒතර මම මේ වචන තේරම වෙනස් කරුවා. ඒතන කොටස් 3ක් තිබුණා, වර්සස් 3ක් තිබුණා. නමුත් නැවත තුන්වෙනි වර්ස් එක මට ඕන විදිහට මම දීලා හතරවෙනි එකක් දීලා පස්වෙනි එකක් දීලා පස්වෙනි පටිගත කෙරුවේ නැහැ. හැබැයි පස්වෙනි වර්ස් එකක් තිබුණා. මම රචනා කරපුවා. පස්සේ හැම යනකොට දැන් මේක මම ගායනා කරනකොට ඇත්තම අති ජනප්‍රිය වුණා. අපි කොහෙද වාදනය කරන්නේ මේ ගීතය ඒකට ඉල්ලීම වැඩි. පස්සේ මගේ ලොකු කීනයක් තිබුණා පටිගත කිරීමක් කරන්න. ජනප්‍රිය වෙන්නවත් ඉදිරියට යන්නවත් නෙමෙයි නිකන් ආසාවට මොකද මට මතකයි ඒ කාලේදී මම පටිගත කිරීමකට ගිහින් මම ඩැවරින් සූබී එතකොට ඩැවරින් ආනෝල්ලා ඩැවරින් ආනෝල්ලා මේ පටිගත කිරීමක් කරනවා මම බලාගෙන හිටියා. මට පුදුම ආසාවක් තිබුණා මේ ඩැවරින් වගේ මේ පටිගත කිරීමක් කරන්න. ඒ හීනයක් මට. මේ හීනේ සදා කරන්න තමයි මේ කැන්ඩිලාමිස් ගීතයක් තවත් ගීත දෙකක් එක මේ පැටිය නිෂ්පාදනය වුණේ. ඒ ගීතය කැන්ඩිලාමිස් ගීතයත් එක්ක නිර්මාණය වෙච්ච අනිත් ගීත දෙක තමයි රණමොනරයි රණමොනරි. පැටියේ අනිත් පැත්ත, ඒ කියන්නේ දෙවෙනි පැත්ත B පැත්ත තිබුණ එක ගීතයක්. ඒ පළවෙනි මිනිත්තු 6 ගීතය. ඒක රචනා කෙරුවේ ඒ දෙක රණමොනරට සහ ලෝකේ වටේ ගීතය රචනා කෙරුවේ දැන් ගුවන්විදුලියේ චෙයාමන් මේ හඩ්සන් සමරසිංහ මහත්තයා. එතකොට බොහොම ගෞරවයෙන් මතක් කරනවා හොවත් ඒ ගීත දෙකට සංගීත හැපුවේ මේ සංගීත නිර්මාණ කෙරුවේ තනුව නිර්මාණ කෙරුවේ MK රොක්සානි අංකල්. එතකොට ඔහුම තමයි ඔය පටිගත කිරීම කෙරුණේ තමයි ඊපි කැටේරියට ආවේ. පස්සේ ඉතින් ඒක මම හිතන්නේ නැති විදිහට හිතන්නේ නැති මොහොතක හිතන්නේ නැති විදිහක මේක ජනප්‍රිය වුණා. මේ ගීතේ ජනප්‍රිය වුණා. ඉතුරු ටික ඉතින් ඉතිහාසයක්. ඒක ලෝකෙ වටේ කියනවා ලෝකෙ වටේත් අපිට මතක් කරගන්න. මට ඒක මතක් වුණේ මෙහිමයි. දැන් ඒ තරම් සිහිනයක් සැබෑ වෙලා තියෙනවා. ඇත්තටම ගීතයක් ගායනා කරලා ඊට පස්සේ මේක පටිගත කරන්න ඕන කියන ආසාව ඇති වුණා. ඒක ඉෂ්ට සිද්ධ වුණා. ඒ ඔක්කොම නොසිතූ විදියට මේක ජනප්‍රියත්වයටපත් වුණා. ඒ ජනප්‍රියත්වයත් එක්ක තමයි මවයසල් මේ අපගේ හදවත් වලට සමීප වෙන්නේ. දැන් ඒ සමීප වීමත් එක්කම මවයසල්ට කියන්න පුළුවන් මේ ගීතය ඔබව ලෝකේ කොයි රටවල් වලට ගෙනිච්චද? කොයි අවස්ථාන වලට හොඳ අවස්ථාවන් වලට ඔයාලට මේ ගීතය ගායනා කරන්න අවස්ථාව උදා කර දුන්නාද කියන එක පොඩ්ඩක් අපිට මතක් කරන්නකෝ. ඇත්තටම මම සංචාර නොකර රට බොහොම ටිකයි දැන් තියන්නේ. මේ ගීතේ නිසාම මම හිතන්නේ ලෝකෙ වටේ ගිහිල්ලා තියෙනවා. ඒකටත් වැඩිය මම ඇත්තටම හරිම සතුටුයි. ඒ වගේම නිහතමානී ආඩම්බරයක් තියෙනවා මේ ගීතය ගැන. මොකද මේක ගෑනු පිරිමි ભેදයක් නැතුව මේ ගීතය ගායනා කරනවා. ඒක විතරක් නෙමෙයි. දැන් ළඟදී මට ආරංචියක් ආවා. මම මේක සත්‍යයක්ද කියලා මම හරියටම දන්නේ නැහැ. නමුත් මට ආරංචියක් ආවා. සැනන් ඇන්ඩ්‍රියා ඔස්ට්‍රේලියා මේ මාසේ ඇය මේ ගීතය ගායනා කරලා තිබුණා කියලා. ඒකට මම මේ දැන් ඇත්තටම මට හරි සතුටුයි. මොකද නව පරපුරේ ඇය වැනි ජනප්‍රිය ගායිකාවක් මේ කාලේ ඉන්න ජනප්‍රියම ගායිකාවක් සැලන් ඇන්ඩ්‍රියා. ඇයත් මේ ගීතය ගායනා කරනවා කියවහම ඇත්තට මට හරි සතුටුයි. සමහර අය කතා කරලා මට ස්තුති කරනවා. සමහර අය ඒවා ගැන වචනයක්වත් නැහැ. නිකන් තමන්ගේ බීදලයක් වගේ ඒවා නිකන් එහෙමත් දේවල් තියෙනවා. කලකිරෙන්නත් අවස්ථාවල් තියෙනවා. නමුත් අනිත් පැත්ත ගත්තාම අපි තරාදියට දැම්මම මම හිතන්නේ වැඩියෙන් අපිට සතුටු වෙන්න පුළුවන්. කලාකාරයෙක්, ගායකයෙක්, ගායිකාවක් හැටියට සතුටු වෙන්න පුළුවන් මේ කාරණාවක් තමයි තමන්ගේ යුගයෙන් පස්සේ ඊළඟ එන යුගයේ නව පරපුරේ ගායක ගායිකාවෝ සංගීත කණ්ඩායම් මේ ගීත ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම වාදනය කරනවා, ගායනා කරනවා කියන්නේ ඇත්තටම සතුටු වෙන්න පුළුවන්, සතුටුමත් වෙන්න පුළුවන් කාරණාවක් තමයි ඒක. හොඳයි, අපි ස්තුතිවන්ත වෙනවා ඔබතුමියට. මේ අද උපන්දිනයේ දවසේ
අපි වෙනුවෙන් මේ සැටර්ඩේ ස්ටාර් සාදයට එක්ුණාට මේක ඇත්තටම හරිය මේ ප්‍රිය සංഭാෂණයක් වගේ ඒක හොඳ මොහොතක් අපිට ඇත්තටම අද දිනේදීම ඔබතුමිය හමුවීම පිළිබඳව ගුවන් විදුලි සංස්ථාව වෙළඳ සේවයත් රේඩියෝ ශ්‍රී ලංකා අපේ ඉංග්‍රීසි නාලිකාවත් දෙකම දෙමුහුන් කළා ඔබට සුබ පතන්නට මේ කරපු හමුව ගැන මම කැමති ඔබගේ අදහසක් දැනගන්න. ඇත්තටම මම ෂොක් එකක් වුණා ඔබතුමා මට උදේ කතා කරලා මේක ආරාධනා කරනකොට මේ වෙලාවේ පැත්තටම මම අඳුරන ගෑනු ළමයි දෙන්නෙක් ඇවිල්ලා තිනවා මට විශ් කරන්න. නමුත් මේකට මුල් තැන දෙන්න ඕනේ කියලා මම ඒගොල්ලන්ව පොඩ්ඩක් සාරෙන් වාඩි කරලා මම මේ වෙන තැනක ඉඳගෙන මම ඔබතුමාට කතා කරන්නේ. බොහෝම ස්තුතියි මාව මේ වැඩසටහනට සම්බන්ධ කරගත්තට. අනිත් එක මේ වගේ වැඩසටහන් ඉදිරියට ගෙනියන්න. මේවා හොඳ වැඩසටහන්. අපිට කතා කරන්න නිදහස තියෙනවා, කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. සාමාන්‍යයෙන් අපි කතා කරන අවස්ථාවක් නොලැබෙන දේවල් අපිට කතා කරන්න පුළුවන් වුණා මේ මට කතා කරන්න පුළුවන් වුණා මේ වැඩසටහන. ඒක නිසා බොහොම ස්තුතියි. වැඩසටහනටත් මම සුබ පතනවා, ඔබ දෙපළටත් සුබ පතනවා. බොහොම ස්තුතියි. හොඳයි බොහොම ස්තුතියි. ඒ වගේම අපේ ආචාර්ය විජේකුරියා මහත්මයාට ස්තුතිවන්ත වෙනවා. මොකද එතුමාත් හරිය කැමැත්තෙන් තමයි ඔබතුමිය එක්ක මේ සංවාදයට සම්බන්ධ වුණේ. එතුමාට ස්තුතිවන්ත වෙමින් අපේ ප්‍රවීණ ගායන ශිල්පීනිය මරියසෙල් ගුණතිලක මහත්මිය සුවදායක වේවා, සැනසීම ලැබේවා, දිව්‍යන් වහන්සේගේ ආශිර්වාදයෙන් ඔබතුමියට නිරෝගී සුවයත් ලැබේවා, දීර්ඝායු ලැබේවා, සුබ උපන් දිනයක් වේවා. බොහොම ස්තුතියි. එමනම් අපි සමුගන්නවා අද අපේ කණ්ඩායම පසිදු නිෂ්පාදන සහයෙන් මම සල්පිටි. And this is Victor Raj.